ඉස්සෙල්ලාමයි සින්ඩිව් විසින් කරන තවත් අලුත්ම වීඩියෝ එකකට මගේ යාළුවෝ ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද links mark to application එක අපිට ඕන විදිහට අපේ voice command එකට ඕන විදිහට program කරගන්න කියලා. මම ඔයාලට මීට කලින් වීඩියෝ එකක් කරලා ඇති links mark to application එක download කරගන්න කොහොමද කියලා මම ඒකේ link එක යාර description එකේ දාලා තියන්නම්. ඔයාලා බලන්න නැත්නම් ඒ වීඩියෝ එක ගිහින් බලන්න ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ. මම මීට කලින් ඔයාලට කියලා දුන්නා links mark to application එක ඔයාලගේ කම්පියුටරේට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න හැටි. මම ඒකදී කිව්වා ඔයාලට මේක කමාන්ඩ් අපිට ඕන විදිහට ප්‍රෝග්‍රෑම් කරගන්න හැටි කියලා දෙනවයි කියලා. ඒ වීඩියෝ එක කරන් තමයි මම අද හිතුවේ. හරි එහෙනම් පියනම් වැඩි කතා නැතුව බලමු කොහොමද අපේ ඕන විදිහට කමාන්ඩ් හදාගන්නේ කියලා. මුලින්ම අපි ඉස්සෙල්ලාම links mark to application එක open කරගන්න ඕනේ. මම මේ විදිහට links mark to application එක open කරගන්නවා. ඔයාලට පේනවා මෙතන load වෙනවා links mark to application එක. Initial checks completed. Backing up the configuration. Initializing databases. Establishing connection to satellite number 66. චුට්ටක් ලෝඩ් වෙන්න ටිකක් වෙලා යනවා පොඩ්ඩක් ඉන්න. Loading intro. Rendering main control center. මම මේක කාලෙකින් ඔන් කරේ නැති හින්දා පොඩ්ඩක් ඔන් වෙන්න චුට්ටි වෙලාවක් යනවා. ඔයාලට පේන ඇති මෙතන මැද මේ Loading custom components. ඔයාලට පේන ඇති රවුමක් වගේ I am online and ready. Say, enable push to talk. To enable push to talk. Listening disabled. හරි එහෙනම් යාළුවෝ අපි බලමු කොහොමද මේක අපි අපිට ඕන විදිහට ප්‍රෝග්‍රෑම් කරගන්න කියලා. ඔයාලා ක්ලික් කරලා මේක යන්න ඕනේ settings වලට. Settings. settings නෙවෙයි යාළුවනේ මේ customize වලට යන්න ඕනේ. sorry. Customize. customize වලට ගිහිල්ලා ඔයාලට පේන ඇති මෙතන your command මෙතන එයාලා අපිට දෙන උත්තරේ ආන්සර් එක තියෙනවා මෙතන ප්‍රොෆයිල් එක තියෙනවා. අපිට මෙතන ඉච්චර වැදගත් නැහැ මෙතන අපිට එයාත් එක්ක කතා කරන්න ඒ වගේ ඒවා තමයි තියෙන කතා කරන්න පුළුවන් විදිහ ඒවා. අපි මෙන්න මෙතන ඔයාලා මෙතන මේ ෂෙල් එකක් තියෙන්නේ. අන්න එතනට යන්න ඕනේ. එතනින් තමයි අපිට ඕනි ඒවා ඔන් කරගන්න පුළුවන් මෙයාලා වුණා. හරි අපි එහෙනම් බලමු කොහොමද ඔන් කරගන්නේ කියලා. මම උදාහරණයක් විදියට ඩෙස්ක්ටොප් එකේ ස්ක්‍රීන් එකට ඔන්න මම නිව් ෆයිල් එකක් ගන්නවා. ඔයාලට පේනත් මෙතන මම නිව් ෆයිල් එකක් ගත්තා. මම ඒක songs කියලා සේව් කරනවා. song 1 කියලා සේව් කරමු. මොකද මගේ කලින් එකකුත් තියෙනවා song කියලා. මම දැන් මෙන්න මේ සින්දුව මේක ඇතුළට remove කරනවා.
ඒ සින්දුව දැන් මේක ඔය ෆයිල් එක ඇතුලේ පේස්ට් වුණා නේ. ඔයාලට එතකොට ගන්න තියෙන්නේ මෙතන අන්තිම තැනට එන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන හිස්තනක් වගේ මේ පටියක් තියෙනවා. එතන ක්ලික් කරන්න. එතන ක්ලික් කරලා එතන ඔයාලට දෙන්න ඕනි කමාන්ඩ් එක දෙන්න. ඒ කියන්නේ දැන් මෙතන තියෙන songs 1. මම මෙතන දානවා song 1 folder open. songs 1 folder open කියලා කමාන්ඩ් එක දෙනවා. එතකොට එයා අපිට දක්වන ප්‍රතිචාරය. එයා අපිට කොහොමද උත්තර දෙන්නේ? උත්තර දෙන්නේදී ඔයා කැමති එකක් දාන්න එක්ක yes sir කියලා දාන්න. ඒ නැත්නම් open in your folder කියලා දානවා. මම yes sir කියන එක දානවා. yes sir කියන එක දුන්නා. ඊට පස්සේ මෙතන දෙන්න ඕනේ ඒකේ link එක. දැන් අපිට ඒක link දෙන්න ඕන නම් මේක අපි ඕපන් කරගන්න ඕනි. ඕපන් කරලා මේ මෙතන ඇතුලේ මොනවාම හරි තියෙනවා නම් අන්න ඒක රයිට් ක්ලික් කරලා රයිට් ක්ලික් ගාඩ පස්සේ වලට පේන ඇති මේක වින්ඩෝස් එක. මේ වින්ඩෝස් එකේ මෙතන තියෙනවා මෙන්න මේ එතන තියෙනවා ලොකේෂන් කියන එක. ඒ කියන්නේ link එකක් වගේ URL එකක් තියෙන link එකක්. ඒක අපි copy කරගන්න ඕනි. copy කරලා මෙතනට paste දෙන්න ඕනි. ඊට පස්සේ මෙතන ප්‍රොෆයිල් එක මේන් කියලාම දෙන්න. ඊළඟ ඔන්න මම එන්ටර් කරා. දැන් ඔයාලට පේනවා ඇති ඒක හැදුනා. දැන් ආවේ මේ කමාන්ඩ් එක හරි. දැන් ඔයාලට සාමාන්‍යයෙන් හිතෙන්න පුළුවන් මේකේ link එක දුන්නාම කොහොමද මේක ඕපන් වෙන්නේ කියලා. දැන් මෙහෙමනේ යාළුවනේ. දැන් මේකේ අපි බලමුකෝ ගිහිල්ලා properties වලට. ඊට පස්සේ මේ see user home desktop song 1. එතකොට link එකේ තියෙන්නේ මේක අගට තියෙනවා නම් off byලා කියලා මේක අගට තියෙනවා නම් අන්න එතකොට මේකේ link එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතන තියෙන්නේ songs 1 කියලා විතරයි අගට. ඒ කියන්නේ මේක ඇවිත් තියෙන්නේ මෙන්න මේ folder එකේ link එක. එතකොට අපි මේක දුන්නාම open වෙන්නේ මෙන්න මේ folder එකේ link එක. ඔයාලට මේ folder එකේ දැන් මෙතන සින්දුවක් නැතුව හිතන්නකෝ වෙන මොනවා හරි තියෙනවා කියලා. අපි හිතමු මම දානවා PowerPoint එක. නෑ text document එකක් දානවා. එතකොට ඔයාලට ගන්න තියෙන text document එකේ properties වලට ගියා. මේ තියෙන්නේ මෙන්න මේ link එක copy කරලා paste දුන්නා. එච්චරයි යාළුවනේ. අය අපි දැන් පොඩ්ඩක් ටෙස්ට් කරලා බලමු වැඩේ හරි ගියාද කියලා. ඔයා ඊට පස්සේ දැන් මෙතන enter දුන්නාට පස්සේ මෙතන update දෙන්න Please ඕනේ. wait until done button is enabled. Process complete. එතකොට යා කියන එක process වුණා කියලා. ඊට පස්සේ done. අපි දැන් බලමු Listening enabled. අපි දීපු command එක වැඩ කරනවාද කියලා. Listening disabled. මට චුට්ටක් මතක නැහැ. Customize. දුන්නේ මොකද්ද කියලා. song 1 folder open. Listening enabled. අපි ඒක කියලා බලමු. songs 1 folder open. song 1 folder open. Yes, sir. ඔයාලට පේනවා ඇති songs 1 folder එක open වුණා. ඒ වගේ ඔයාලට මෙතනට ඕනම ඔයාලගේ command එක දාලා එයා දෙන උත්තරේ දාලා මෙතනට link එක දාලා profile එක main කියලා දාලා ඔයාලට ඕන විදිහකට මේක මේව කරගන්න පුළුවන්. මේ තියෙන මම මේ වගේ හදාගත්තු මගේ commands ටිකක් මේ open icon folder කියලා තියෙනවා. open icon folder කියන්නේ මේ icons folder එක. අපි Listening disabled. මම ඉස්සෙල්ලා icon folder එක ඔයාලට open කරලා පෙන්නන්නම්. මම icon folder එක ඇතුලේ තියෙන දේවල්. දැන් මේක අන් කරමු. ඕන මගේ mouse එකේ ඊතලේ
Listening enabled. මෙන්න මෙතන. හරි. අපි දැන් බලමු. දැන් ඔයාලට පේන ඇති වෙන mouse එකේ තලය icon folder එක open කරනවා. Open icon folder. Open icon folder. Yes, sir. ඔයාලට පේන ඇති icon folder එක on වුණා. මේක on වෙන්නේ පොයි. අපිට ඕන view ගිහිල්ලා ඕන විදියට හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන ඇති ඒක on වුණා. Here you go. Listening disabled. ඒ විදියට යාළුවනේ ඔයාලට ඔයාලගේ ඕනම එකක් ඔයාලගේ voice command එකට හදා ගන්න පුළුවන්. මේ මම ඊට කලින් මේක වීඩියෝ එකක් කරලා තියෙනවා මේක කොහොමද ඔයාගේ කම්පියුටරේට මේක ගැන පොඩි හැඳින්වීමක් එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි එච්චර තමයි කියන්න තියෙන්නේ මේ වීඩියෝ එකට ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න වීඩියෝ එකෙන් ඔයාලට දැනුමක් ආව කියලා හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක මේ මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා යාළුවනේ එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි